ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. ඉතින් ඔන්න අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා සල්ලි හොයන්න පුළුවන් සුපිරිම ඇප් එකක්. ඉතින් මේ ඇප් එක මොකද්ද, ඇප් එකෙන් වැඩ කරගන්නේ කොහොමද කියලා අපි බලමු කතා කරලා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න, channel එක subscribe කරන්න, අනිත් කට්ටිය බලන්න ෂෙයා කරන්න. මං සරලව පැහැදිලිවම කියලා දෙන්නම් ඔයාලට මේකෙන් කොහොමද සල්ලි හොයන්න පුළුවන්, ගේම් එක කොහොමද ගන්න පුළුවන්, ගේම් එක හදාගන්න පුළුවන් කොහොමද කියලා මං ඔක්කොම කියලා දෙන්නම්. මේ සුපිරිම සුපිරි ගේම් එක තමයි, කම්මැලි නැතුව ඔයාලට කරන්න පුළුවන් සුපිරි ගේම් එකක් තමයි. අනිවාර්යෙන් හොඳ ගාණක් හොයන්න පුළුවන් ගේම් එකක්. ඉතින් අනිවාර්යෙන් අපි යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි ගේම් එක. ඉතින් මම මේ ගේම් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ලින්ක් එක. ඒක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මෙන්න මේ විදියට ගේම් එකට ගිහිල්ලා සර්ච් කරලා මෙහෙම මෙහෙම ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඒක ඉන්ස්ටෝල් වෙනවා. ඔයාලා මේ මැෂින් එකේ ස්පීඩ් එක, ඉන්ටර්නෙට් ස්පීඩ් එකත් එක්ක අනුව තමයි මේක ඉන්ස්ටෝල් වීම වෙන්නේ. ඉතින් පොඩි වෙලාවක් යනවා ඒක ඉන්ස්ටෝල් වෙන්න. අපි ඉන්ස්ටෝල් වුණාන් පස්සේ බලමු කොහොමද අපි මේක සෙල්ලම් කරන්නේ කියලා. අනිවාර්යයෙන්ම සල්ලි හොයන්න පුළුවන්. ඒක බය වෙන්න දෙයක් නෑ, 100%ක් ෂුවර්. ඉතින් අපි බලමු වීඩියෝ ඩවුන්ලෝඩ් වෙනවා කොහොමද මේක අපි සෙල්ලම් කරන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන් මතක් කරන්න ඕන චැනල් එක අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඔයාලා තියෙන ගැටලු අනිවාර්යයෙන් ඉදිරිපත් කරන්න. හරි. දැන් තව චූටි වෙලාවකින් අපිට ඕපන් කරගන්න පුළුවන්. ඉන්ස්ටෝල් වෙමින් තමයි පවතින්නේ දැනට. ඔන්න දැන් ප්ලේ වුණා. හරි, ගේම් එක ලෝඩ් වෙනවා. ඔන්න ඉතින් ලෝඩ් වුණාට පස්සේ ඔන්න ඔය පොඩි ඇඩ් එකක් ඒක උඩින් ක්ලෝස් කරලා දාන්න උඩ අර ක්ලෝස් බටන් එක ගාවින්. ඊට පස්සේ ගේම් එකේ ඉන්ටර්ෆේස් එක ගැන ඊට පස්සේ මේ ප්ලේ කියන තැන ක්ලික් කරන්න. ප්ලේ තැන ක්ලික් කරාන් පස්සේ ඔයාලට ගේම් එක ප්ලේ වෙනවා. හරි. ඔන්න දැන් ගේම් එක ඕපන් වෙනවා. දැන් මේක තමයි ඔයාලා දන්නවා. ඉතින් මේ ගේම් මහා ලොකු ගේමක් නෙමෙයි. අර කැන්ඩි ක්‍රෂ් වගේ ගේම් එකක් තියෙන්නේ. ඒ එක වගේ තුනක්, එක වගේ තුනක් තියෙන ඒක ෂෙයා එක එකට එකතු කරන් තමයි තියෙන්නේ මේකේ. ඉතින් මේක ලොකු දෙයක් නෑ. ඔයාලා පොඩි එක්කෙනෙක්ට කරන්න පුළුවන් ගේම් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලත් බලන්න මේක කරන්න, මේ කරන්න කරන්න මේක මේකේ කැට් මේ මේවා හදන්න හදන්න ඔයාලට ස්කෝර් එක එකතු වෙනවා. ස්කෝර් එක කියන්නේ මේ කොයින්ස් ඔයාලට හම්බ වෙන්නේ. මේ කොයින්ස්. මේ කොයින්ස් එකතු කරලා තමයි අපි සල්ලි විත්ඩ්‍රෝ කරගන්න ඕන. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා මේ කොයින්ස් ටික එකතු කරගෙන ඉවර වෙලා කොහොමද මේ ස්කෝර් එක කොයින්ස් වලට එකතු වෙන්නේ කියලා. හරි යාළුවනේ, ඉතින් ඔන්න ඔය විදියට තමයි කොයින්ස් එකතු කරන්න තියෙන්නේ. ඉතින් අපි මේක කරන්න කරන්න මේ කොයින්ස් එකතු වීම තමයි ස්කෝර් එක එකතු වීම තමයි වෙන්නේ. ස්කෝර් එක එකතු වෙන කියන්නේ කොයින්ස් එකතු වෙන කියන එක. ඉතින් ඔන්නම කවුන්ට් ඩවුන් එක ඉවර වුණාට පස්සේ ඔන්නම අපේ ගේම් එක ඉවර වෙනවා. ඉවර වුණාට පස්සේ පොඩි ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඒ ඇඩ් එක ප්ලේ වෙලා ඊට පස්සේ ඇඩ් දෙකක් විතර ප්ලේ වෙනවා. ස්කිප් කරලා යන්නේ ඒ දෙක.. හරි යාළුවනේ, දැන් ඉතින් මෙන්න මෙතනට ඔයාලට එනවා. ඊට පස්සේ ස්කිප් කරාට පස්සේ නමක් ගහන්න. මෙතන මම මගේ චැනල් එකේ නම දෙනවා. මනි පොඩ්ඩා කියලා. ඊට පස්සේ ඒක දීලා ඊට පස්සේ මෙතන එන්ටර් කරනවා. නම ඇප්ලයි කරනවා. ඊට පස්සේ ඔන්න අපේ නම ඇතුළත් කරගන්න ඒගොල්ලෝ. දැන් ගේම් එකේ තියෙන අපේ නමින් ඊට පස්සේ ඔන්න ගේම් එකේ ඉන්ටර්ෆේස් එකට ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාලා හයි ඔයාලා ස්කෝර් එක, ඔයාලා ලෙවල්, ඒ කියන්නේ රෑන්ක් එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඔයා ඉන්න කොයි රෑන්ක් එකේද කියන එක, තැනද කියන එක. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු අපි. මේක විඩ්‍රෝල් වීඩියෝ එක ඊළඟට අරන් එනවා. ඉතින් එහෙනම් එතකන් ඔයාලට සුබ දවසක්. ජය වේවා.